ආයිබෝන් ඔයාලට සුබ දවසක්. කුසලා සිම්පල් ලයිෆ් YouTube channel එකකින් අද මම ඔයාලට වෙජිටේරියන් අයට, ෆුල් වෙජිටේරියන් අයට, වීගන් අයට කන්න පුළුවන් රසවත් බටර් එකක් හදාගන්න විදියයි වීඩියෝ එකකින් කරන්න යන්නේ. වෙජිටේරියන් අයට විතරක් නෙමෙයි ඕනම කෙනෙකුට මේක ශක්ති වර්ධක ආහාරයක් ලෙස අරගන්න පුළුවන්. ඒ කියන්නේ ක්‍රීඩකයින්ට, කුඩා දරුවන්ට, ශරීරයේ දුර්වල වෙලා ඉන්න අයට මේක ඉතාමත්ම හොඳ බටර් එකක් කියන්න පුළුවන්. ඉතින් මගේ යාළුවෙක් මට කිව්වා මේ බටර් එක හදලා දෙන්න කියලා. ඉතින් මේක නිව්ටෙලා වගේ. ඉතින් නිව්ටෙලා විදියට කන්නත් පුළුවන්. ඔයාලා දන්නවා නිව්ටෙලා එකක් ඒ වගේම පීනට් බටර් එකක් කඩෙන් ගන්න ගියාම ගොඩාක් මිල අධිකයි. ඒ වගේම තමයි ඒකට කල් තබා ගැනීමේ ද්‍රව්‍ය දාලා තියෙනවා. පිරිසිදුව අපිට ගෙදර ලේසියෙන් හදාගන්න පුළුවන් රටකජ ටිකකින්. ඉතින් ගොඩක් වෙලාවට බටර් කිව්වා මතක් වෙන සත්ව කිරි වලින් හදන බටර් එක. එහෙම නැත්නම් මාගරින්. මාගරින් නම් හදන්නේ එළවලු තෙල් වලින්, සන්ෆ්ලවර් ඔයිල් වලින් වගේ. නමුත් ඒක නිෂ්පාදන ක්‍රියාවලියේදී සිදුවන විපර්යාසයක් නිසා බොහෝ වෙලාවට අපේ ශරීරයට අහිතකර පිළිකාකාරකයක් හැදෙනවා. ඉතින් ඒ නිසා එක්ස්ට්‍රා මාගරිනුත් අපේ ශරීරයට එච්චර හොඳයි කියලා වෛද්‍යවරුන් අනුමත කරන්නේ නැහැ. ඉතින් සාමාන්‍ය විදිහට සත්ව කිරි වලින් හදන බටර් එක නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒක සත්ව කිරි වලින් හදන නිසා ගොඩක් වෙලාවට කන්න අදිමදි කරනවා. ඒ වගේම තමයි ගොඩාක් මිල අධිකයි නිකන් සාමාන්‍ය බටර්. ඉතින් අද මම මේ හදන බටර් එක 100%ක් වෙජිටේරියන් බටර් එකක්. ඔයාලට මේක නිව්ටෙලා වගේ හදාගන්න විදියත් මම පෙන්නනවා. ඒ වගේම සාමාන්‍ය පීනට් බටර් එක හරියටම හදාගන්න විදියත් පෙන්නනවා. ඉතින් ඔයාලට රසටම පාම්, බනිස්, රොටි වල මේක තවරගෙන තවරුමක් විදිහට කන්න ගන්න පුළුවන්. සාමාන්‍ය බටර්, ජෑම් ගාලා කන ඕනම ආහාරයක් එක්ක මේක ගන්න පුළුවන්. ඉතින් හරිම රසයි. ඔයාලට ලේසියෙන් ගෙදර මේක හදාගන්න විදිය එන්න දැන් බලන්න. මෙතන තියෙනවා අමු රටකජු ග්‍රෑම් 500ක්. ඒ වගේම තව 500ක් වෙනමත් තියෙනවා. කිලෝ එකකින් තමයි අද මම මේ හදන්න යන්නේ. ඔයාලට මම 250 වෙන් කරලා හදාගන්න විදිය පෙන්නන්නම්. පීනට් බටර් එකයි ඒ වගේම නිව්ටෙලා විදියට හදාගන්න එකයි. මගේ යාළුවෙකුට කිව්වා එයාලට නිව්ටෙලා හදලා දෙන්න කියලා රටකජු කිලෝ එකකින්. ඒකට තමයි අද මම මේ ලැහැත්ති වෙන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම හදන එක්කෙනෙක් නම් ග්‍රෑම් 250කින් වගේ හදලා බලන්න ඉස්සෙල්ලාම. මේ අමු රටකජු මේවා ගන්න තියෙනවා. සුපර් මාකට් වලත් තියෙනවා. එහෙම නැත්නම් ධාන්‍ය වර්ග විකුණන කඩවලත් මේවා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක අපි බෙද ගන්න ඕන. ලිපේ තියලා කබලක වගේ තියලා එහෙම නැත්නම් තාච්චියක වගේ දාලා බෙද ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් අපි කන ගන්නට බෙද ගන්න ඕනේ. ගොඩක්ම ලේසි oven එකක් තියෙනවා නම් oven එකට දාන්න. උෂ්ණත්වය 175, සෙල්සියස් අංශක 175 විනාඩි 25ක් තියුවම ඇති. පොඩ්ඩක් බලන්න සැරින් සැරේ ඇරලා මහර oven වල උෂ්ණත්වය ටිකක් වෙනස් වෙනවා. මම oven එකට දාලා අරගෙන ආවේ. ඔයාලට මේක ලිපේ තියලත් මේ විදිහටම බෙද ගන්න පුළුවන්. හොඳට හැඳි ගගා කබලේ බෙද ගන්න ඕනේ. ඔයාලට හොඳට කන්න පුළුවන් ගානට බෙදෙන්න ඕනේ. අමුවට ගන්න එපා. ඒ කියන්නේ අපි රටකජු අවන් රටකජු කියලා කඩෙන් ගන්නවා. සමහර ඒවා ටිකක් බෙදිලා මදි වගේ. නමුත් මේක හොඳට කටට රස දැනෙන පදමට බෙද ගන්න ඕනේ. ඊට පස්සේ මේක ටිකක් නෙවුනම රස්නේ ටිකක් ලාවට තියෙද්දිම මේකේ තියෙන පොත්ත අයින් කර ගන්න ඕනේ. උඩ පොත්ත ඉතින් එකක් දෙකක් වගේ තිබුණට කමන්නේ. නමුත් මේ ගොඩාක් පොතු පිටින් ගන්න එපා. හොඳට මේ විදිහට අතින් පොඩි කරලා මේකේ තියෙන උඩ සිවිය වගේ පොත්ත අරගන්න පුළුවන්. මේ විදිහට පොඩි කරලා පොත ටික ගැලවුණාට පස්සේ එළියකට අරන් ගිහිල්ලා මේකට කාඩ්බෝඩ් එකකින් පවන් ගහලා හරි එහෙම නැත්නම් කටින් පිඹලා හරි පොත ටික අහකට යවා ගන්න පුළුවන්. ඉතින් පුංචි මතක් කිරීමකුත් තියෙනවා. මගේ channel එකට ඔයා අලුත් නම් තාම පල්ලෙහාටින් subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ විදිහට මම පොත ටික යවාගෙන අරගෙන ආවා. ඊට පස්සේ අපි දැන් හදාගන්න බලමු. මේකට ඔයිල් එකක් ඕන වෙනවා. ඔයාලට මේකට පීනට් ඔයිල් තියෙනවා. ඒ කියන්නේ රටකජු තෙල් ගන්න තියෙනවා නම් හොඳයි. එහෙම නැත්නම් පිරිසිදු සුදු පොල් තෙල් අරගන්න තියෙනවා නම් ගොඩාක් හොඳයි. මම පොල් තෙල් ටිකක් රත් කරගන්නවා අමු රසෙයි කියලා. මං ගාවත් සුදු පොල් තෙල් තමයි තියෙන්නේ. ඉතින් පොල් තෙල් රස නිකන් අමු රස වගේ එයි කියලා මං චුට්ටක් රත් කරගන්නයි යන්නේ. පොල් තෙල් මේසෙන්දි දෙකක් දාගත්තා මම. රටකජු ග්‍රෑම් 500කින් තමයි ඉස්සෙල්ලම මම හදාගන්න යන්නේ. ඔයාලා ග්‍රෑම් 250කින් හදනවා නම් එක මේසෙන්දක් දාගන්න. ඉතින් ටිකක් රත් කරගන්න මේක මේ විදිහට. ඊට පස්සේ ඒක මම නිවෙන තිව්වා. රටකජු ටිකෙන් ටිකක් මම දාගත්තා බ්ලෙන්ඩර් කප් එකට. ඉතින් දෙසරකට හදාගන්න පුළුවන්. ග්‍රෑම් 500ක් ගත්තම ඊට පස්සේ මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. බ්ලෙන්ඩ් කරගන්නකොට ඔයාලට තේරෙනවා ටිකක් හිර වෙන ගතියක්. ටික ටික නවත්ත බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ ඒක හරියනවා.
ඉතින් ඔයාලට පැහැදිලිද දන්නේ මං කියන එක අපිට හයියෙන්ම වහිනවා. වහින සද්ද තමයි ඇහෙන්නේ. ඊට පස්සේ මේ විදිහට බ්ලෙන්ඩ් කරලා ටිකක් අරන් බලන්න බ්ලෙන්ඩ් වෙලාද කියලා. ඊට පස්සේ ඇඳකින් වගේ කලවම් කරලා නැවත බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ නැවත දෙතුන් සැරයක් මම බ්ලෙන්ඩ් කරගත්තා. මම මේකට එකතු කරගන්නවා ලුණු චුට්ටක්. ඒ කියන්නේ තේ හැඳි කාලක් විතර දාගන්න ග්‍රෑම් 250කට. ඊට පස්සේ මම රත් කරගත්ත පොල් තෙල් මේස හැන්දක් දාගන්නවා මේකට. මට තව ටිකක් හදන්න තියෙන හින්දා තමයි මම මේස හැඳි දෙකක් රත් කරගත්තේ. සීනි හරි මීපැණි හරි. මීපැණි තියෙනවා නම් ගොඩක් හොඳයි. මීපැණි මේස හැන්දක් දාගන්න ග්‍රෑම් 250ට. ඉතින් මීපැණි නැත්තම් සීනි මේස හැන්දක් දාගන්න. මේස හැන්දක් හරි දෙකක් හරි. ඉස්සෙල්ලාම පීනට් බටර් එක හදන විදිය තමයි මම ඔයාලට මේ කියලා දෙන්නේ. ඊට පස්සේ මේක නැවත හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට හොඳට බ්ලෙන්ඩ් කරගත්තා මම. දැන් හරි ඒක මම මේ දීසියට දාගන්නවා. මේ තියෙන්නේ පිරිසිදු පීනට් බටර් එක. මේක ඔයාලා කඩෙන් මිලදී ගන්නත් පුළුවන්. ගොඩක් මිල අධිකයි. කල් තියාගන්න જાතිත් දාලා තමයි කඩේව හදලා තියෙන්නේ. ඔයාලට පීනට් බටර් එක ඒ විදිහටම හදා ගන්න ඕන නම් මේ විදිහට හදා ගන්න. ඒ කියන්නේ කිසිම දෙයක් එකතු කරන්නේ නැතුව නිව්ටෙලා වගේ හදනවා නම් අපිට මේක චොකලට් පවුඩර් එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මම ඒකේ හැමම තියලා ඉතුරු රටකජු ටිකත් බ්ලෙන්ඩ් කරගෙන ආවා. ඔයාලට රටකජු බ්ලෙන්ඩ් කරගන්නකොට තේරෙනවා කිසිම දෙයක් දාන්න නැතුව බ්ලෙන්ඩ් කරත් නිකන් ඔයිල් එකක් වගේ එනවා. ඒ රටකජු තෙල් එක තමයි එන්නේ. මොකද බ්ලෙන්ඩර් කප් එකත් හොඳටම රත් වෙනවා. මේක බ්ලෙන්ඩ් කරද්දී ඒ රස්නෙටයි බ්ලෙන්ඩ් කරනකොටයි රටකජු ඔයිල් එක තමයි එළියට එන්නේ. මේක ටිකක් පැණි රසට හදා ගන්න ඕන හින්දා සීනි එකතු කරනවා මම. සීනි මේස හැඳි දෙකක් හෝ තුනක් එකතු කරගන්න. ඊට පස්සේ මම එකතු කරගන්නේ චොකලට් පවුඩර්. ඔයාලට චොකලට් පවුඩර් නැත්නම් මයිලෝ ගන්න. මයිලෝ අරගෙන මේස හැඳි 3ක් විතර එකතු කරගන්න. මම චොකලට් පවුඩර් මේස හැඳි 2ක් එකතු කරගත්තා. දැන් අපි රත් කරලා ඉතුරු කරගත්ත පොල් තෙල් ටික දාගන්නවා. මේස හැන්දක් තියෙනවා මෙතන. මෙතනත් රටකජු ග්‍රෑම් 250කට අවශ්‍ය ප්‍රමාණය තමයි මේ හදාගන්නේ. ඉතින් ඔයාලා කැමති විදියට හදාගන්න. රටකජු ග්‍රෑම් 250ක් ගත්තොත් හදාගන්න ලේසියි. ඊට පස්සේ ඒකත් මම මේ විදිහටම බ්ලෙන්ඩ් කරගෙන ආවා. මට ඒකට ලුණු දාගන්න බැරි වුණා. දැන් ලුණු ටිකක් එකතු කරගන්නේ. ලුණු තේ හැඳි කාලක් විතර දාගන්න. ඉතින් චොකලට් පවුඩර් ටිකක් මදි වගේ පාට මදි වගේ මම තව ටිකක් එකතු කරගන්නවා. ඉතින් ඒක ඔයාලගේ කැමැත්ත අනුව එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි චොකලට් පවුඩර් වගේම මයිලෝත් මේකට එකතු කරගන්න පුළුවන් චොකලට් පවුඩර් නැත්තම්. ඉතින් ඔයාලගේ රස අනුව සීනි හැමත් ඇතිද කියලා බලලා මදි නම් දැන් එකතු කරගන්න. ඊට පස්සේ නැවත මම හොඳට බ්ලෙන්ඩ් කරගෙන එනවා. ඊට පස්සේ මේ විදිහට බෝතලයකට දාලා ඔයාලට වහලා මේක ෆ්‍රිජ් එකේ අරන් තියාගන්න පුළුවන්. එළියෙත් තියාගන්න පුළුවන් සතියක් විතර. ඉතින් ඔයාලට අවශ්‍ය වෙලාවට එතකොට අරගෙන ගාලා කන්න ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම රටකජු ඔක්කොගෙම හදාගත්ත ටික. ඉතින් දැන් අපිට කන්න ගන්න පුළුවන් මේක. මම පාන් කපලා ඒකේ පෙත්තක ගාලා වලට පෙන්නන්නම්. හොඳට ස්මූත්ලි ගෑවෙනවා. බටර් එකක් වගේම තමයි. මේ විදිහට ගාලා ඔයාලට චූටි දූ දරුවන්ට දෙන්න පුළුවන්. කඩේ තියෙන බටර් මාගරින් ගේන්න ඕන නැහැ. ඉතින් ශරීරයටත් ගොඩාක් ගුණදායකයි. අවුරුද්දේ ඉඳන් චූටි බබාලට මේක දෙන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩාක් රසයි. ඔයාලත් හදලා බලන්න. ගොඩාක් රස ගුණ පිරි බටර් එකක්, වෙජිටේරියන් බටර් එකක්. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් වෙනදා වගේම බලලා ලයික් එකක් දාන්න, අදහසක් ලියන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා එකතු වෙන්න ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.